වෙනවා. අද මං ආවේ තව එපිසෝඩ් එකක් අරගෙන ඔබ හමුවට. ඒ තමයි පින්තරේ සම්බන්ධයෙන් පොඩි ඔබ දන්නවා ඇති මේ වෙන ඒ වුණාට කමක් නෑ. දන්න අයට දැනගන්නත් නොදන්න අයට කියලා දෙන්නත් තමයි අද මං මේ එපිසෝඩ් එක ගෙනාවේ. පින්තරේ මේ ඔබ දන්නවද චින්ත ඉවර වුණාම ඔබ මොකද කරන්නේ? චින්ත මේ බාගෙට ඉවර වුණාම චින්ත ආයි කඩෙන් අලුතෙන් ගෙනල්ලා දානව නේද? එහෙම අවශ්‍යතාවයක් නෑ. අද ඉඳලා එහෙම කරන්න එපා. චින්ත ඉවර වෙනකම් පාවිච්චි කරන්න. ඒ චින්ත බාගෙට ඉවර වුණාම ඔබ ටොප් අප් කරනව නේද? චින්ත අලුතෙන් ගෙනල්ලා. එහෙම කරන්න අවශ්‍යතාවයක් නෑ. අද සිට අද ඉඳලා මේක අනුගමනය කරලා බලන්න හරි චින්ත කාලයක් ගත්තේ නැති වුණාම ඒක හයි වෙනවා. ඒක හයි වුණාට පස්සේ අපි ප්‍රින්ට් අවුට් එක දුන්නට පස්සේ කොලේට හරියට චින්ත ඒ පින්තූරේ හරියට පේන්නේ නෑ. ඒක කවලා ගන්න මේක එක එක පින්තූර වල එක එක විදිහේ වෙන්නේ නැති. මට අපේ ගෙදර අපේ මට තියෙන්නේ එප්සන් 3150 කියන පින්තරේ. ඒකේ මේ වගේ ලෝක ගෝලයක් ඔබට දක්නට ලැබෙනවා. ඒක තත්පර 3ක් වැනි කෙටි කාලයක් තුළ ඔබාගෙන සිටියාම ඔබාගෙන ඉඳලා අතාරින්න ඕන. එතකොට චින්ත කවලම් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ප්‍රින්ට් අවුට් එක නැවත නැවත ලබා ගන්න පුළුවන්. මේ අර මම කඩෙන් ගෙනල්ලා දාන්න අවශ්‍යතාවයක් නෑ. මේ අර චින්ත ඉවර වෙනකන් ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් පහළින් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, අපිව දිරිමත් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න..